බත් කමු. ඈ බත්? දැන් ටිකකට කලින් නේ අප්පා කෑවේ. මට බඩගිනි නෑ. ඒ වුණාට මට බඩගිනි ඉන්නේ. ආ ඒ නිසා ඔයත් කන්න. අපෝ බබා. මේ මං කනවනේ. ඒ හින්දා ඔයත් කන්න හරිද? අනේ මන් දනේ. ඇයි අප්පා බත් ටිකක් කන්න බැරිද? බඩගිනිත් නෑ. මේ නැගිටින්නකෝ නැගිටින්නකෝ. මේ නැගිටින්නකෝ නේ. ඇයි අප්පා මේ මහ රෑ හැරවන්නේ? මේ එන්නකෝ තේ එකක් බොන්න යන්න. මට ඕනේ නැති තේ එකක් නෑ අනේ මට නිදිමතයි. මට ඕනේ නෑ වුණාට නැගිටින්නකෝ අනේ. මොන වදයක්ද බබා මට ඕනේ නෑ තේ. එන්න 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 යන්න තේ එකක් හදාගන්න. මං දන්නේ නෑ වදේ. එන්න අනේ. මට ඕනේ නෑ තේ. ඒ වුණාට මට තේ තිබහයිනේ. එන්නකෝ යන්න. හරි හරි යමු. එන්න යන්න. මං දන්නේ නෑ අනේ. මොකද්ද අප්පා ඔයාටත් මේ මහ රෑ තේ ඕන වුණානේ. ඉතින් අනේ තේ බඩගිනි එන වෙලාවක් තියෙනවද? ඕන වෙලාවක එන්න පුළුවන්. හරි හරි ඉක්මනට ඕක හදන්න. ආ බොන්න. ඔයා මටත් හැදුවද? ඔව් අනේ මාත් බොනවනේ ඔයත් බොන්න. මට එපානේ මට නිදිමතයි. එපා කියලා බෑනේ මං බොනවා නම් ඔයත් බොන්න ඕනේ. මං මොනවා හරි කනවා නම් ඔයත් කන්න ඕනේ. ආ බොන්න. අනේ මන් දනේ පුදුම නීතිනේ මේවා. අනේ ඔන්න ඕක බොන්නනේ.